Hi guys, welcome back to my YouTube channel. ඉතින් ඔන්න අද මං ව්ලොග් එකක් අරන් ආවා. අද ව්ලොග් එක මගේ බර්ත්ඩේ එක දවසේ ගිය වුණේ කොහොමද කියලා. මම සති දෙකකට පස්සේ තමයි guys vlog එකක් අරන් ආවේ. මොකද ගිය සති දෙකේම මට පොඩි වැඩ වගයක් තිබ්බ නිසා ව්ලොග් එකක් ගේන්න බැරි වුණා. ඉතින් අද නැගිට්ට ගමන්ම වොෂ් එකක් දාලා පහන පත්තු කරලා තමයි මගේ දවස පටන් ගත්තේ. අද ඉතින් බ්‍රෙක්ෆාස්ට් එකට ගත්තේ කිරිබත්. අම්මා ඉතින් කිරිබත් හදලා තිබ්බා. ඊට පස්සේ අපේ අම්මටයි අප්පච්චිටයි පොඩි වැඩ වගයක් කරගන්න ඕනේ කියලා ටවුමට යන්න ඕන වුණා. ඉතින් මාත් අම්මලත් එක්ක ටවුමට ගියා. දැන් නම් ටවුමට ගිහිල්ලා වැඩ ටික කරගෙන ඉවර වෙලා එන ගමන් තමයි අපි ඉන්නේ. දැන් නම් වෙලාව 11:15 විතර වෙලා ගොඩක් රස්නේ. ඉතින් ඒක නිසා ජූස් එකක් බොන්න අපි නැවැත්තුවා. මම නම් ගත්තේ මිල්ක් ෂේක් එකක්. ඊට පස්සේ අපි අපේ ෂොප් එකට ආවා. ඉතින් මෙහෙම අපේ මල්ලි නංගි මට බර්ත්ඩේ එකට ගිෆ්ට් එකක් දෙන එක තමයි මං ඉතින් ෂොප් එකේ ඉඳන්ම ඒක ඕපන් කරා. ඉතින් දැන් නම් අපි ගෙදර ආවා. ඉතින් දැන් නම් වෙලාව 2:15 විතර වෙලා ලන්ච් එකටත් මුකුත් ගත්තේ නෑ ගයිස්. මට බඩගිනි නැහැ. ඉතින් ටවුමේ ගිහිල්ලා එනකොට අපි රම්බුටන් ගෙනාවා. ඉතින් ඒවත් කෑව නිසා බත් කන්න ලොකු බඩගින්නක් තිබ්බෙත් නෑ. ඉතින් ඊට පස්සේ අපේ ෂොප් එකට ඕන බ්‍රේස්ලට් වගයක් තිබ්බ හදන්න. මං ඉතින් ඒක හැදුවා. යෂ් ඇන්ඩ් රශ්මිගේ ව්ලොග් එකකුත් බලන ගමන් මං ඉතින් බ්‍රේස්ලට් ටික හැදුවා. අපි එහෙනම් බ්‍රේස්ලට් ටික හදන ගමන් පොඩි ක්ලිප් එකක් දාමු. හැමදාම වගේම මගේ බර්ත්ඩේ එක දවස මම එකම රූටින් එක තමයි කරන්නේ. ඒ කියන්නේ රෑට ෆැමිලි එකේ මැම්බර්ස්ලට කට්ටිය නඩ ගහලා ඩිනර් එක රෙඩි කරලා කේක් කපලා සෙලිබ්‍රේට් කරන්නේ. මං හිතුවා හැමදාම වගේ නැතුව අපේ ෆැමිලි එකේ විතරක් එළියට යන්න. ඒ කියන්නේ අපේ අම්මයි අප්පච්චි මමයි නංගි මල්ලි එක්ක විතරක් රෑට ඩිනර් එකට එළියට ගිහිල්ලා එහෙම සෙලිබ්‍රේට් කරන්න මගේ බර්ත්ඩේ එක. දැන් නම් ඉතින් මේ අපි යන ගමන් තමයි ඉන්නේ. ඉතින් අපි තොරණුත් බලලා රෑ ඩිනර් එක එළියෙන් අරගෙන අපි ගෙදර ආවා. ඉතින් මගේ බර්ත්ඩේ එක දවස ගෙවුනේ ඔන්න ඔය විදියට තමයි. ඉතින් ඔයා තාමත් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න, කමෙන්ට් දාන්න, ෂෙයා කරන්න. ඉතින් අදට මම ගිහිල්ලා එන්නම්. මගේ නම තරු. මගේ ව්ලොග් එක එන්ඩ් එක වෙනකම් බැලුවට thank you for watching. Bye..